හායි කොහොමද ඉතින් 2024 ලැබුවා අලුත් අවුරුද්ද හැමෝටම කිරියෙන් පැණියෙන් උතුරන්න. What? Bro, what are you talking about, man? කිරියෙන් පැණියෙන් කෙසේ වෙතත් බදු වලින් උතුරන්න හම්බෙලා තියෙනවා. You serious? ජොබ් කරන ගොඩක් කට්ටිය බලන් ඉන්නවා කීයකින් හරි පඩි වැඩි වෙයි කියලා. Okay. විශේෂයෙන් මගේ කුලකේ ගත්තොත් රාජ්‍ය සේවය ගත්තොත් රාජ්‍ය සේවක කම්කරුවගෙන් ඉඳන් ඉහළම ඉන්න අධිකාරිය දක්වාම මිනිස්සු බලන් ඉන්නවා තමන්ගේ පඩිය වැඩි වෙයි කියලා. වැඩි මොනවද රුපියල් 10000කින් 15000කින් වැඩි වෙයි. ඒකත් වැඩි කරන්න ඒකට අනිත් පැත්තෙන් අපේ ටැක්ස් වලින් සහ මේ රාජ්‍ය වියදම් වැඩි වෙන හින්දා ඒක ආපහු අය කරගන්න ආපහු අපේ සාෆ්ට්වෙයාර් මේ ටික ඇදලා ගන්නවා. මේ ළඟදී ලස්සන වීඩියෝ එකක් ගියා. ටෙකොට්සයි මට කොටසයි ඒක අන්තිමට ගියාම අන්තිමට ඔක්කොම ට ගිහින් තමයි තියෙන්නේ. ඉතින් දේශපාලනය ගැන කතා කරන්නේ නෑ මම. හැබැයි මේ තියෙන අධික වියදම් එක්ක හැමෝම ලොකු ස්ට්‍රෙස් එකකින් මේ දවස්වල ජීවත් වෙන්නේ. ඉතින් මං කැමති ඒ හින්දා ජොබ් එකක් කරන අයියා කෙනෙක්ට අක්කා කෙනෙක්ට නංගි කෙනෙක්ට මල්ලි කෙනෙක්ට විශේෂයෙන්ම තමන්ගේ තියෙන දෙයක් මොකක් හරි ස්කිල් එකක් අරගෙන අමතර ආදායම් මාර්ගයකට යන්න. මොකද පඩියෙන් කවදාවත් කොච්චර මේ රටට ආදරෙන් වැඩ කළත් වගේ ජොබ් එකට කොච්චර ආදරෙන් වැඩ කළත් වට හම්බෙන්නේ නිකම් පඩිය. අනිවාර්යයෙන්ම වැඩ කරන දඬ හොඳට වැඩ කරන්න ඕනේ. මහන්සියලා සාධාරණ වේ ගන්න මුදල ගන්න ඕනේ. ඒක වෙනම කාරණයක්. හැබැයි ඔයාගේ ගෙදර ප්‍රශ්න ටික විසඳන්න ඔයාට සල්ලි ඕනේ. Wait a minute. Who are you? ඒ සල්ලි ටික හොයාගන්න ඔයාට ඔයාගේ ස්කිල් එක තව තැනක යොදවන්න පුළුවන්. මේක පහසුවෙන්ම කරන්න පුළුවන් දෙයක් තමයි ඔයාගේ ඒ තියෙන හැකියාව, දැනුම, මොකක් හරි තියෙන දක්ෂතාවය පාවිච්චි කරන්න සෝෂල් මීඩියා වල කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න. මේ දවස්වල අපි YouTube එකෙත් දකිනවා ගොඩක් කට්ටිය කියනවා තමන්ගේ හැකියාව අරගෙන ඉන්න සෝෂල් මීඩියා වලට ඒක වීඩියෝ එකක් විදිහට කරලා දාන්න කියලා. මම මේකට ලස්සන උදාහරණයක් කියන්නම්. මේ ළඟදී මම ඔම්ලට් එකක් දාන වෙලාවේ මම නිකමට ගිහින් ෆෝන් එක උඩින් ඇල්ලුවා වීඩියෝ එකක් දාලා. දාලා මම මේක ෂෝට් එකක් විදිහට මගේ එක්ස්පෙරිමන්ට් කරන channel එකක් තියෙනවා. එම ඒකට දැම්මා. මේකට මට හිතාගන්න බැරි views සංඛ්‍යාවක් ආවා. නිකන් මේ කියන්නේ ක්ලීන් කරලා ලයිටින් හදලා මුකුත් නැහැ. නිකන් හවසට ගෙදර උයනවනේ. ඒ කැම වේල හදනකොට ඔම්ලට් එක හදන වෙලාවට මම උඩින් ගිහින් කැමරාව අල්ලලා අතේ තියාගෙනම මම මේක වීඩියෝ කරා. තප්පර 32ක් විතර තිබ්බේ. මම ඒක ෂෝට් එකක් විදිහට අප්ලෝඩ් කරා. සින්දුවක් අර YouTube Shorts වලට දෙන වීඩියෝ එකක් ඒ දෙන සින්දුවක් මේකට ඇඩ් කරලා. ඉතින් ඒකනුත් සෑහෙන views සංඛ්‍යාවක් ඒ channel එකට ආවා. ඉතින් ඒ වගේ අපි හිතන්නේ නැති වෙලාවට ඉතින් අපි දැකලා තියෙනවා අනුෂ් මල්ලි කතා කරනවා මේ ගැන. ඊට පස්සේ චනුක්ස් මේ ගැන කතා කරනවා. ඉතින් එයාලා කතා කරලා තියෙන මොකක් හරි දැන් අපි දැකලා තියෙනවා YouTube එකේ වෙන මොකුත් ඕනේ රියැක්ෂන් වීඩියෝස්. ඊට පස්සේ කරන්න මොකුත්ම දෙයක් නැත්නම් අනුන් කරපු වීඩියෝ එකක් උඩ 75ක දාලා යට 125 තමන්ගේ මූණ නිකන් එක්ස්ප්‍රෙෂන් මොකුත් නැතුව නිකන් මූණ වීඩියෝ එකක් දාලා තිබ්බත් ඒවටත් views එනවා. ඉතින් try කරන්න. ඔයාලට තියෙන ස්කිල් එකක් ඔයාලට චිත්‍ර අඳින්න පුළුවන් නම් චිත්‍ර අඳලා දාන්න. ඔයාලට සින්දු කියන්න පුළුවන් නම් නිකන් Facebook එකේ දාන්න නැතුව කෙලින්ම ඒක කන්ටෙන්ට් එකක් විදිහට හදලා කන්ටෙන්ට් ප්ලෑන් එකක් හදලා දාන්න. YouTube එකට දාන්න. සල්ලි හම්බෙන මීඩියම් එකකට දාන්න. ඔයාලට සින්දුවක් කියන්න පුළුවන්, ඔයාලට කතාවක් කියන්න පුළුවන්, ඔයාලට චිත්‍රයක් අඳින්න පුළුවන්, ඔයාලට එහෙම නැත්නම් කාටුන් එකක් අඳින්න පුළුවන්, ඔයාලට ග්‍රැෆික් ඩිසයින් පුළුවන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කතන්දර කියන්න පුළුවන් වෙන්න පුළුවන්, ඔයාලට උගන්වනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වඩු වැඩ, අත් වැඩ, සිමෙන්ති වල වැඩ, ක්‍රාෆ්ට් වැඩ, එකීමේ නොකි ඕන වැඩක් කරන්න පුළුවන්. විශේෂයෙන්ම මේ රටේ දොස්තරවරු, ඊට පස්සේ හෙදියන්, ඊට පස්සේ ගුරුවරු, මේ රාජ්‍ය සේවීන ගොඩක් කටි තාමත්ම ලොකු කලකිරීමකින් ඉන්නේ. අයියෝ කවද්ද රට යන්නේ කියලා ආනහනගෙන මේ රටින් ඉඳලා වැඩන්නේ සාපයක් මේක රටින් යන්න ඕනේ කියලා කෑ ගහන වෙලාවක්. ඉතින් ඒ වුණාට ඔයාලම හිතලා බලන්න ඔයාලගේ කොච්චර වෙලාව දවස පුරා නාස්ති වෙනවද ප්‍රයෝජනයක් ගන්නේ නැතුව කියලා. ඉතින් ඒ වෙලාවේ ටිකක් අමතර මහන්සියක් වෙලා මේ ගැන පොඩ්ඩක් දැනුවත් වෙන්න YouTube එකට ගිහින් චූටි සර්ච් එකක් දැම්මම නම් ඔයාලට මේ ගැන සම්පූර්ණයෙන් තියෙන ටියුටෝරියල් පොලින් පිටින් එනවා. මේවා අරගෙන වීඩියෝ කරලා දාන්න අලුත් අවුරුද්දේ. කියනවට දාන්න. ඔයා කොහේ හරි ගමනක් යනවා නම් නිකන් කැමරාව ඔන් කරලා යන්න. කුරුල්ලෙක් බල්ලෙක් මම මේ දවස්වල මගේ එක්ස්පෙරිමන්ට් channel එකේ අපේ ගේ ඉස්සරහ මම පොඩි කෙනා ඉස්කෝලේට දාන්න වෑන් එකනකන් ඉන්න අතරේ ඒ වටේ ඉන්න බල්ලෝ ඊට පස්සේ පූසෝ කුරුල්ලෝ ගස් ඕවා නිකන් තප්පර 30 විනාඩියට අඩු වීඩියෝ ක්ලිප්ස් විදිහට අරගන්නවා. අරගෙන මම ඕක දාලා එන අතරට මෙහෙම මොබයිල් එකෙන් අප්ලෝඩ් කරන්න පුළුවන් නේ ෂෝට්ස්. දාලා සින්දුවකුත් ඇඩ් කරලා දාලා දානවා. හිතා ගන්න බැරි views එනවා. ඒක අපිට ෂෙඩියුල් කරන්න පුළුවන්. විශේෂයෙන් USA ටයිම් වලට, යුරෝප් ටයිම් වලට ෂෙඩියුල් කරලා දාන්න පුළුවන්. මේවා පොඩි දේවල්. නිකන් ඉන්න එපා.
ඒන්ද try කරන්න හැම වෙලේම මොකක් හරි දැන් මහා පරිමාණ දේවල් ඕනේ ලයිටින් හදාගෙන ස්ටුඩියෝ හදාගෙන ස්ක්‍රිප්ට් හදාගෙන එහෙම කරන්න දෙයක් නැහැ. පාරේ යන ඇලක් පාරේ ඉන්න අලියෙක් බල්ලෙක් හරකෙක් මොකෙක් හරි තනකොළ කනවා හරි කමන්නේ හදලා දාන්න ඕනේ. මොන හරි සිද්ධියක්. ඒකක් ඊළඟ ඔයාත් ෆෝන් එකෙන් ෆොටෝ ගන්න පුළුවන් ඒව අප්ලෝඩ් කරන්න පුළුවන් ගොඩක් වැඩ තියෙනවා. නිකන් ඉන්න එපා. රටත් ඇట్లా තියෙන වෙලාවේ අපිත් ඇట్లా ඉන්න වෙලාවේ අහස උසට බදු මිල ගිහිල්ලා රටම නොසන්සුන් වෙලා ඉන්න මොහොතේ කීයක් හරි අතට හොයාගන්න මහන්සියට 2024 පටන් ගත්ත ගමන් කියන්නේ අවුරුද්දක් try කරන්න අවුරුද්ද අන්තිම වෙනකොට මේකෙන් ඩොලර් 100ක් එක channel එකකින් ඔය ඉපැද්දුවොත් ඔයාගේ පඩියෙන් තා විශාල ප්‍රමාණයක් ඩොස්තර කෙනෙක්ගේ පඩිය ගත්තොත් අද තියෙන ඩොලර් රේට් එකට සාපේක්ෂව මම හිතන්නේ 120ක විතර ආදායමක් ගන්න පුළුවන් වාට මේ වගේ channel එකක් හරියට කරගත්තොත්. ඉතින් පොඩි මහන්සියක් වෙන්න තියෙන හින්ද ආරාධනා කරන හැමෝටම 2024 එක එක නඩ බැන බැන්න පාවිච්චි කරන්න එපා. අනුන්ගේ ඇද කුද හොයන්න පාවිච්චි කරන්න එපා. ඒ වෙලාව කාටවත් බයින්න hina වෙන්න පාවිච්චි කරන්න එපා. ඊට පස්සේ ඒ වෙනුවට ඔයාගේ කාලය යොදවන්න මොකක් හරි කන්ටෙන්ට් එකක් ක්‍රියේට් කරලා කාට හරි ප්‍රයෝජනයක් වෙන්න අධ්‍යාපනික එහෙම නැත්නම් සමාජීය එහෙම නැත්නම් රසාස්වාදයේ පිණිස එහෙම නැත්නම් මොකක් හරි දෙයකට කාට හරි කන ගමන් බලලා hina වෙන්න හරි වීඩියෝ එකක් විදිහට අප්ලෝඩ් කරන්න. ඉතින් 2024 ඉල්ලන්න තින්නේ ඔකයි. විශේෂයෙන් මම දකිනවා මම ඉන්න කමියුනිටි එකත් එක්ක බැලුවා විශේෂයෙන් ડોක්ටර්ස්ලා, නර්සස්ලා, හොස්පිටල් ස්ටාෆ් එක මාර ස්ට්‍රෙස් එකකින් ඉන්නේ. මම ගොඩක් අයට කියනවා මට හම්බෙන වෙලාවට මේව කරන්න කියලා. ඉතින් මම දකින්නේ කවුරුත් එහෙම කරනවා. කරලා try කරන්න. එතකොට ඔයාගේ ආදායම හොඳ වෙනකොට ඔයාගේ ස්ට්‍රෙස් එක අඩු වෙනවා. එතකොට ඔයා කරන සර්විස් එක ඔයාට මේ රටට හොඳට දෙන්න පුළුවන්. ඔයාගේ ජොබ් එකත් හොඳට කරන්න පුළුවන්. දවසක ඔයාගේ ආදායමට වඩා ජොබ් එකකින් එන ආදායමට වඩා මේ ආදායම වැඩි වුණොත් ඔයාට දෙයිනේ කියලා තීරණයක් ගන්න පුළුවන්. ඔයාගේ නිදහස ඔයාට ගන්න පුළුවන්. ඉතින් 2024 පටන් ගත්තම ආයෙත් කියන්න තියෙන්නේ ප්‍රධාන ආදායම් මාර්ගයට අමතරව තමන්ට සතුටු හිතෙන දෙවෙනි ආදායම් මාර්ගයක් හොයාගන්න. විශේෂයෙන් ඩිජිටල් ක්‍රියේෂන් කියන්නේ ඩිජිටල් කන්ටෙන්ට් ක්‍රියේෂන් කියන්නේ හොඳ මීඩියම් එකක්. ඉස්සරහට එන හැමෝම ෆෝන් එකක් අතේ තියාගෙන ඉපදෙන්න ඉස්සරහට ඒ හින්දා අනිවාර්යෙන් ටෙක්නොලොජි එකත් එක්ක බිහි වෙන පරපුරක් ලොකු වෙන පරපුරක් වයසට යන පරපුරක් ඒ හින්දා අනිවාර්යෙන් ඒකේ ඇඩ්වාන්ටේජ් එක දැම්ම ගන්න තාමත් පරක්කු නැහැ. ආරාධනා කරන 2024 ඔයාටත් අපිට රටටත් ප්‍රයෝජනවත් වෙන්න දියුණු වෙන්න කාලයක් වෙන්න කියලා අපේ ජීවිතවල තියෙන හොඳම අවුරුදු 2024 කරගමු. එහෙනම් ගිහින් එන්න මේ වගේ වීඩියෝ එකකින් මම එනකම් ජය වේවා.